ආයිබෝවන් මගේ නම ආචාර්ය රුචිර විජේසේන. අද අපි සම්බන්ධ වෙලා තියෙන්නේ ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනයේ විශේෂයෙන්ම අන්වීක්ෂ සම්බන්ධයෙන් කතා කරන්න. අද අපි කතා කරන්න යන්නේ ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂය. එහෙම නැත්නම් ඉලෙක්ට්‍රෝන ස්කෑනින් මයික්‍රොස්කෝප් කියන අති සුවිශේෂ අන්වීක්ෂ පද්ධතිය ගැනයි. දැන් මේ ඔබට පිටිපස්සෙන් පේන්නේ පරිලෝකන අන්වීක්ෂය. ඉතින් මම අද මේ වීඩියෝ එක ඇතුලේ කතා කරන්න උත්සාහ කරනවා මොකක්ද ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂයක තියෙන වැදගත්කම සහ ඒ උපයෝගිතා මොනවද? ඒ වගේම සරලව ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ අපි හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදිහට. ඒ වගේම මම අද පෙන්නනවා මේ පරිලෝකන අන්වීක්ෂය ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂයෙන් අපි ලබා ගන්නා වූ විවිධ වස්තුන්ගේ ඡායාරූප. ඒ කියන්නේ මේ මයික්‍රොස්කෝප් එකෙන් ගන්න ඉමේජස් වගේක් අපි ඔයගොල්ලන්ට ටික විස්තරාත්මකව පැහැදිලි කරන්න තමයි අද අපි බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම මේ සාකච්ඡාවට අපි ප්‍රවේශයක් ගමු. මොකක්ද මේ මයික්‍රොස්කෝප් එහෙම නැත්නම් අන්වීක්ෂ කියන්නේ කියන කාරණාව ගැන කතා කරනවා. දැන් අපි හැමෝම දන්න දෙයක් තමයි අපි නැනෝ තාක්ෂණය ගැන විශේෂයෙන්ම කතා කරනකොට අපි බලන්න උත්සාහ කරන්නේ ඊටාම සූක්ෂම පද්ධතියෙන් ගැන. ඒ කියන්නේ ඊටාම කුඩා වස්තුන්. දැන් කොච්චර කුඩාද කියනවා නම් අපි උදාහරණයක් විදිහට අපි ගත්තොත් මිලිමීටර් එකක් අරගෙන ඒක කොටස් 1000කට බෙදුවා කියලා හිතන්නකෝ. අන්න ඒකෙනුත් එක කොටසක් අරගෙන ඒක නැවත කොටස් 1000කට බෙදනවා. අන්න ඒ වගේ අවස්ථාවක් ආවොත් අන්න ඒ වගේ තාම සියුම් මිනුමක් තමයි අපි කියන්නේ නැනෝමීටර් එකක්. ඉතින් නැනෝ තාක්ෂණය ගැන අපි අද කතා කරන්නේ විශේෂයෙන් මේ පාඩම් මාලාවෙම අපි කතා කරේ. ඉතින් මේ වගේ තාම සූක්ෂම පරිමාණයක් අපි කොහොමද මේ බලන්නේ? එහෙම නැත්නම් නිරීක්ෂණය කරන්නේ? මොකද විශේෂයෙන්ම නැනෝ තාක්ෂණය කියන අපි මේ විද්‍යාව ඇතුළේ නැනෝ තාක්ෂණය කියන මේ තාක්ෂණික කාරණා ඇතුළේදී අපිට අවශ්‍ය වෙන මේ පදාර්ථ සියුම් ලෙස නිරීක්ෂණය කරලා ඒවේ අවශ්‍ය කරන වෙනස්කම් කරන්න. එතකොට අපිට අවශ්‍යයි යම්කිසි ක්‍රමවේදයක් මේ ඊටාම සියුම් පදාර්ථ දිහා හොඳින් බලන්න. ඒ හොඳට ඒ තියෙන ඒ කාරණා පිළිබඳ අපි කියන ෆීචර්ස් හොඳට බැලීමට නිරීක්ෂණය ඔබ්සර්ව් කිරීම සඳහා අවශ්‍යතාවයක් තියෙනවා. දැන් අපි අන්වීක්ෂය කිව්වහම අපිට ගොඩාක් වෙලාවට මතක් වෙන්නේ ප්‍රකාශ අන්වීක්ෂය. දැන් ප්‍රකාශ අන්වීක්ෂයක අපි කියන්නේ නැත්නම් සරල අන්වීක්ෂය කියලාත් අපි කියනවා. සරල අන්වීක්ෂය කිව්වම අපි අත්කාජය තමයි මූලිකම අන්වීක්ෂය. දැන් ප්‍රකාශ අන්වීක්ෂය ගත්තාම ඊට වඩා ටිකක් වෙනස් ආකාරයක ක්‍රියාත්මක වීමත්. නමුත් සරල අන්වීක්ෂයක් සහ ප්‍රකාශ අන්වීක්ෂයක් කියන මේ දෙකේම අපි භාවිතා කරන්නේ අපි කියනවා විසිබල් ලයිට්. එහෙම නැත්නම් ප්‍රකාශ කිරණ. ඒ කියන්නේ ආලෝක කිරණ වලින් තමයි අපි ඒ කටයුත්ත කරන්නේ. අපි යමක් ඔබ්සර්ව් කරන්නේ ආලෝක කිරණ භාවිතා කරලා. දැන් අපි එහෙම කියපු ගමන් අපිට තේරෙන දෙයක් තමයි සාමාන්‍ය වශයෙන් ආලෝක කිරණ ප්‍රකාශ අපි වර්ණාවලිය ගත්තොත් දල වශයෙන් නැනෝමීටර් 400ත් 800ත් අතර තමයි පවතින්නේ. ඉතින් ඕගලන්ට පේනවා එහි තරංග ආයාමය වශයෙන් කිව්වොත් ඉතින් තරංග ආයාමය නැනෝමීටර් 400ත් 800ත් අතර පවතී. එතකොට අපි කොහොමද තරංග ආයාමයේ නැනෝමීටර් 400ත් 800ක් වන තරංගයක් භාවිතා කරලා විද්‍යුත් චුම්බක තරංගයක් පාවිච්චි කරලා ඊට වඩා ඊටාම සියුම් වෙච්ච නැනෝමීටර් 10ක් 15ක් වෙච්ච වස්තුවක් ඔබ්සර්ව් කරන්න. ඒක කරන්න බෑ. එහෙනම් ප්‍රකාශ අන්වීක්ෂවල තියෙනවා අපි කියනවා ෆන්ඩමෙන්ටල් ලිමිටේෂන් එකක්. ඒ කියන්නේ මූලික වශයෙන් තියෙනවා යම්කිසි සීමා වීමක් විශේෂයෙන්ම කුඩා පද්ධතීන් බැලීම සඳහා. අපි කියනවා මේකට ඩිෆ්‍රැක්ෂන් ලිමිට් කියලා. ඒක නිසා මේ ඊටාම කුඩා පද්ධතිය, ඒ කියන්නේ නැනෝමීටර් 10ක් 20ක් 100ක් වෙන පද්ධතිය වුණත් සාමාන්‍යයෙන් අපිට ප්‍රකාශ අන්වීක්ෂය භාවිතා කරලා සාමාන්‍ය ක්‍රමවේද යටතේ බලන්න බෑ. මේ නිසාම අපිට අවශ්‍ය වෙනවා වෙනත් ආකාරයක විද්‍යුත් චුම්බක තරංගයක්. ඒ විද්‍යුත් චුම්බක තරංගයේ මෙවැනි පද්ධති බලන්න අවශ්‍ය නම් ඒ පද්ධතියක් හිතන්න අපි නැනෝමීටර් එකක පද්ධතියක් බලන්න උත්සාහ කරනවා කියලා. නැනෝමීටර් එකක පද්ධතියක් වස්තුවක් බැලීම සඳහා ඊට වඩා ඊටාම කුඩා තරංග ආයාමයක් සහිත යම්කිසි කිරණයක් භාවිතා කිරීම අවශ්‍ය වෙනවා. ඉතින් අපි අන්න ඒ කටයුත්ත තමයි අපි විශේෂයෙන්ම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ භාවිතා කරලා කරන්න උත්සාහ කරන්නේ. ඉතින් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක තියෙන ප්‍රධාන කාරණාව තමයි ප්‍රධාන මූලධර්මය තමයි විශේෂයෙන්ම ඉලෙක්ට්‍රෝන කදම්බයක් ත්වරණයට ලක් කිරීම තුළින් අපිට පුළුවන් විද්‍යුත් චුම්බක තරංගයක් ගොඩනගන්න. ඒ ත්වරණයේ ප්‍රමාණය අනුව ඒ ත්වරණයේ තියෙන මේ ප්‍රමාණවත් කියන්නේ අපි කියනවා EV value එකම නැත්නම්
ත්වරණය මත ඒ ඇතිවන තරංගයේ තරංග ආයාමයේ අඩු වැඩි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අධික ත්වරණයකට ලක් වෙන අපි කියන ඇක්සලරේෂන් ඉලෙක්ට්‍රෝන ඇක්සලරේෂන් එක ලක් කිරීම තුලින් ඇති කරන මේ විද්‍යුත් තරංගය භාවිතා කරලා විශේෂයෙන්ම තරංග ආයාමයේ ඇන්ග්ස්ට්‍රෝම් ඒ කියන්නේ අපි කියන්නේ ඇන්ග්ස්ට්‍රෝම් 10ක් තමයි නැනෝමීටර් එකක් කියලා. එහෙනම් නැනෝමීටර් එකකට වඩා කුඩා තරංග ආයාමයක් සහිත විද්‍යුත් චුම්බක තරංග ගොඩනැගීම තුලින් අන්න ඒ තරංග භාවිතා කරලා තමයි අපි විද්‍යුත් අපි කියන විශේෂයෙන්ම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ අපි ගොඩනගලා තියෙන්නේ. ප්‍රධාන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ වර්ග දෙකක් තියෙනවා. අපි කියනවා පරිලෝකන අන්වීක්ෂ ඒ වගේම සම්ප්‍රේෂණ අන්වීක්ෂ කියලා. ඉතින් අද මූලික වශයෙන් අපි කතා කරන්න යන්නේ ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂය. එහෙම නැත්නම් ස්කෑනින් ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප් කියන මේ පද්ධතිය සම්බන්ධව. අපි එහෙනම් ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂයේ තියෙන කොටස් අඳුර ගන්න උත්සාහ කරමු. ප්‍රධාන වශයෙන් මේ ඔබ දකින්නේ ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂය. දැන් මේක තමයි මූලික පද්ධතිය. මේක ඊටාම හොඳින් ඔයගලන්ට පැහැදිලිව පේනවා. ඊටාම සූක්ෂම ආකාරයෙන් ඉදිරිපත් කරපු නිර්මාණය කරපු පද්ධතියක්. මෙතන මේ අපි කියන ඔප්ටිකල් ඩිවයිස් එකක්. එහෙම නැත්නම් මේ ප්‍රකාශ මේ පද්ධතියක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔප්ටිකල් කිව්වට දැන් මෙතන අපි ප්‍රකාශ කිරණ නෙමෙයි භාවිතා වෙන්නේ. අපි ගන්න පාවිච්චි කරන ඉලෙක්ට්‍රෝන කදම්බයක් තමයි පාවිච්චි කරන්නේ. මේ සම්පූර්ණ පද්ධතිය ක්‍රියාත්මක කිරීම සඳහා අපි ගාව වෙනම පරිගණක පද්ධතියක් භාවිතා වෙනවා. ඉතින් විශේෂයෙන්ම අපි මේ පද්ධතිය අපිට මැනුවලි කන්ට්‍රෝල් කරන්න හැකියාවක් නැහැ. ඒ සඳහා අපි විවිධ මේ මුදුකාංග භාවිතා කරනවා. ඒ වගේම ඒ ලබා ගන්නා පින්තූර අපි කරනවා ඒ ඉමේජස් ඒවා ඔබ්සර්ව් කිරීම සඳහා වෙනම පරිගණක පද්ධතියක් software පද්ධතියක් අපි භාවිතා කරනවා. ඉතින් දැන් අපි යමු කොටස් වශයෙන් මේ අපේ විශේෂයෙන්ම පරිලෝකන අන්වීක්ෂයේ ප්‍රධාන කොටස් අඳුර ගන්න. මේක ඊටාම සංකීර්ණ නිර්මාණයක්. මේ කොටස් ගොඩාක් තියෙනවා. නමුත් මේ අපේ දැන් මෙහෙම ඊටාම පුළුල් ප්‍රේක්ෂකාගාරයකට අපි කතා කරන නිසා මේක මම මූලික වශයෙන් පැහැදිලි කිරීම කරන්න. මෙහි ප්‍රධානම කොටස තමයි අපි කියනවා ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂයේ ප්‍රධානම කොටස තමයි අපි සඳහන් කරන ත්වරකය. එහෙම නැත්නම් ඉලෙක්ට්‍රෝන ඇක්සලරේටර් කියලා කියන්නේ. දැන් මෙතන ඇක්සලරේටර් කියලා කියන්නේ මොකක්ද? මෙතනින් සිද්ධ වෙන්නේ ඉලෙක්ට්‍රෝන කදම්බයක් මේ උඩට ලබා දීලා ඉලෙක්ට්‍රෝන නිෂ්පාදනය කිරීමක් ලබා දීලා ඊට පස්සේ අපි විද්‍යුත් ක්ෂේත්‍රයක් කරහා ඒ සම්පූර්ණ ඉලෙක්ට්‍රෝන කදම්බය වේගෙන් ත්වරණයකට ලක් කරනවා. ඉතින් ඒක තමයි මෙතන සිද්ධ කරන්නේ. ඒ ත්වරණයට ලක් කිරීම සඳහා අවශ්‍ය කරන ඒ ත්වරකය එහෙම නැත්නම් ඇක්සලරේටර් සඳහා අවශ්‍ය වෙන ඒ විද්‍යුත් උපාංග මේ කොටසෙන් තියෙනවා. මේ ඔබට පේනවා මේ සිලින්ඩරාකාර කොටසක් තියෙනවා. මෙතන තමයි ත්වරකය ත්වරණය සිද්ධ වෙන්නේ. ඒ ත්වරණය සිද්ධ වෙන ඒ කිරණ පාලනය කිරීම සඳහා විශේෂයෙන්ම ඇපර්චර්ස් වගේ කොටස් අපි ඇපර්චර් එකකින් අපිට පුළුවන් බීම් එකක් කන්ට්‍රෝල් කිරීම සඳහා මේ තියෙන්නේ අපි ඒ සඳහා භාවිතා කරන ඒ කියන්නේ බීම් කන්ට්‍රෝල් යුනිට්ස් විදියට තමයි භාවිතා කරන්නේ. ඒ බීම් කන්ට්‍රෝල් යුනිට්ස් හරහා එන අපි විවිධ ආකාරයකට අපි කරන මූලික වශයෙන් කන්ට්‍රෝල් කරන බීම් එක අපිට පුළුවන් අපි මෙතනදී පාවිච්චි කරනවා මැග්නටික් ලෙන්ස්. ඒ කියන්නේ චුම්බක කාච කියන අදහස. මොකද දැන් අපි මේ කතා කරන්නේ ඉලෙක්ට්‍රෝන කදම්බයක් ගැන. ඉලෙක්ට්‍රෝන කදම්බයක් අපිට හැසිරවීම සඳහා අපි භාවිතා කරනවා චුම්බක තරංගයක්. ඒ කියන්නේ මේ චුම්බක ක්ෂේත්‍රයක් භාවිතා කරනවා. මොකද අපි දන්නවා ඉලෙක්ට්‍රෝන කියලා කියන්නේ ආරෝපිත අංශූන් අපිට හැසිරවන්න හැකියාව තියෙන්නේ විශේෂයෙන්ම චුම්බක ක්ෂේත්‍රයක් කරා. එහෙම නැත්නම් විද්‍යුත් ක්ෂේත්‍රයක් කරා. නමුත් ප්‍රකාශ කිරණ අපිට හසුරවන්න පුළුවන් සාමාන්‍ය කාච. ඉතින් මෙතන භාවිතා වෙන්නේ චුම්බක කාච පද්ධතියක්. ඒ චුම්බක කාච පද්ධතියේ හරහා ගමන් කරන ඒ කිරණය අපි වැදෙන්න සලස්වනවා අපි අවශ්‍ය කරන අපේ සාම්පල් එක ස්පෙසිමන් එක මත. දැන් මේ ස්පෙසිමන් එක අපි හවුස් කරන්නේ අපි මේ මුළු පද්ධතියට ඇතුළු කරන්නේ මෙන්න මේ චේම්බර් එක. අපි කියනවා මේක සාම්පල් චේම්බර් එක කියලා. මේ මුළු පද්ධතියම අඩු පීඩන තත්ත්වයක් යටතේ තියෙන්නේ. ඒක නිසා විශේෂයෙන් අපි කියනවා එක්ස්චේන්ජ් චේම්බර් එකක් භාවිතා කරනවා. දැන් අපි දන්නවා වායුගෝලයේ තියෙන සාමාන්‍ය පීඩනය ඇතුළේ තියෙන අඩු පීඩනයක්. එතකොට අපි මේ එක්ස්චේන්ජ් චේම්බර් එක හරහා තමයි අපි සාම්පල් එකක් ඉන්සර්ට් කරන්නේ. ඉතින් දැන් මේක අඩු පීඩන කලාපයක තියෙන නිසා මම ඕගලන්ට ආදර්ශනයක් වශයෙන් පැහැදිලි කරන්නම්
සාමාන්‍යයෙන් කොහොමද මේ සාමාන්‍ය සාම්පල් ස්ටබ් එකක්. එහෙම නැත්නම් අපි ස්පෙසිමන් එකක් ලෝඩ් කරන්නේ මෙන්න මේ වගේ උපකරණ. අපි කියනවා මේකට සාම්පල් ස්ටබ් එකක් කියලා. දැන් ඔයගලන්ට පේනවා මේ වගේ ඩිස්ක් එකක් රවුමක් තියෙනවා. මේ රවුමක් උඩට ඔයගලන්ට පේනවා මේ කළු පාට අපි ටේප් අලවලා තියෙනවා. අපි මේවට කියන්නේ කාබන් ටේප් කියලා. මේ කාබන් ටේප් කියලා කියන්නේ විද්‍යුතය සංනයනය කරන ටේප් එකක්. මේක උඩට තමයි අපි සාම්පල් එකක් ස්පෙසිමන් එකක් තියන්නේ. ඉතින් මේ ස්පෙසිමන් එක තමයි අපි මේ විශේෂ ඇඩැප්ටර් එකක් පාවිච්චි කරලා මේක තමයි අපි මේ පද්ධතියට ඇතුළත් කිරීම සිද්ධ කරන්නේ. ඉතින් මේ පද්ධතිය තුලින් තමයි අපි එලෙස ලබා ගන්නා පද්ධතිය තුලින් අපිට මේ ඊට පස්සේ මුද්‍රකාංගය හරහා මේ හැසිරීම තුලින් අපිට පුළුවන් ඇත්තටම යමක් සාම්පල් එකක් නිරීක්ෂණයට ලක් කරන්න. දැන් ඔබට මෙතන මේ තිරයක් පේනව නේද? මේ තිරය ඇත්තටම මේ මයික්‍රොස්කෝප් එක ඇතුලේ තියෙන අඩු පීඩනයේ යටතේ තියෙන චේම්බර් එකේ පින්තූරයක්. ඒ කියන්නේ මේක වීඩියෝ ෆීඩ් එකක් ලබා දිය ලයිව් වීඩියෝ ෆීඩ් එකක් විදිහට අපිට මේ චේම්බර් එක ඇතුලේ පෙන්වනවා. දැන් මේ චේම්බර් එක ඇතුලේ තමයි අපිට ඇත්තටම මේ සාම්පල් එක ඉන්සර්ට් කරන්නේ. ඔබට මේ ත්‍රිකෝණාකාර කොටසක් පේනව නේද? මේ ත්‍රිකෝණාකාර මේ කොටස මේ ඔබ්ජෙක්ටිව් අපි කියනවා මේ ඔබ්ජෙක්ටිව් එක හරහා තමයි ඇත්තටම මේ සාම්පල් මේ කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන කිරණ කදම්බේ ඇවිල්ලා මේ සාම්පල් ස්ටබ් එක මත වදින්නේ. ඒ වැදෙන ඉලෙක්ට්‍රෝන විවිධ ආකාරවලට හැසිරෙන්න පටන් ගන්නවා. ඒතර මූලික වශයෙන් සිද්ධ වෙන දෙයක් තමයි ඇත්තටම මේ ඉලෙක්ට්‍රෝන කදම්බයක් මේ සාම්පල් එකක් මතට වැටුනහම විවිධ ආකාර ඉන්ටරැක්ෂන් සිද්ධ වෙනවා. දැන් මූලිකම ඉන්ටරැක්ෂන් එකක් ගත්තාම ඒ වැදෙන ඉලෙක්ට්‍රෝන අපි දන්නවා විවිධ දිශාවලට විසිරලා යනවා. දැන් සාමාන්‍ය ආලෝක කදම්බයක් වගේ සාමාන්‍ය අපිට යමක් පේන්නේ කොහොමද? සාමාන්‍ය ආලෝකයේ වස්තුවක් මත වැදිලා ඒක විසිරලා යනවා. ඒක අපේ ඇස. එහෙම නැත්නම් ඔබ්සර්වර් කෙනෙක් එහෙම නැත්නම් ඩිටෙක්ටර් එකක් කරා ගියාම ඒක අපි තේරුම් ගන්නවා ඉමේජ් එකක් විදිහට. අන්න ඒ විදිහටම මේ වැටෙන ඉලෙක්ට්‍රෝන අපිට පුළුවන් මේ සාම්පල් එකක් මත වැටෙන ඉලෙක්ට්‍රෝන මේ ඩිටෙක්ටර්ස් හරහා මම පෙන්නන්නම් ඒවා ඩිටෙක්ටර්ස් කොහොමද තියෙන්නේ සවි කරලා තියෙන්නේ කියන එක. ඒ භාවිතා කරලා අපිට පුළුවන් මේක පින්තූරයක් එහෙම නැත්නම් මේ ඉමේජ් එකක් ඔබ්සර්ව් කරන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි තවත් විවිධාකාර ඉලෙක්ට්‍රෝන සහ මේ ද්‍රව්‍ය අතර ඉන්ටරැක්ෂන්ස් තියෙනවා. ඒ කියන්නේ අන්තර්ක්‍රියා සිද්ධ වෙනවා. විශේෂයෙන්ම මම කියනවා මේ ෆ්ලොරසන්ස් ඒ කියන්නේ ප්‍රතිදීප්තිය ඇතිවන අවස්ථා තියෙනවා. ඒ වගේම විවිධ ආකාර ඉලෙක්ට්‍රෝන අංශුන් සමග එක්ස්රේ ඇතිවීම තියෙනවා. ඉතින් මේ වගේ විවිධ ආකාර ඉන්ටරැක්ෂන්ස් අපිට මේ ලබා ගන්න පුළුවන් පදාර්ථයේ තියෙන සුවිශේෂ දේවල් අපිට විවිධ ආකාර දේවල් අපිට මේ ඇසුරෙන් අපිට තවදුරටත් මේ සාම්පල් එක කියන්නේ මේක නිකන් ඔබ්සර්ව් කරනව අමතරව අපිට තවත් වැඩිපුර කරුණු ඒ කියන්නේ පදාර්ථයක තියෙන පරමාණුක සංයුතිය කුමක්ද? ඒ පරමාණුක සංයුතියේ සැකැස්ම කොහොමද? මොන වගේ ආකාරයක්ද තියෙන්නේ? කොහොමද ඒවා ඩිස්ට්‍රිබියුට් ඒ කියන්නේ පැතිරිලා තියෙන්නේ? මේ සියලු කාරණා අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ පද්ධතියෙන් අපිට මේ ඩිටෙක්ට් කිරීම සඳහා මම කිව්වා මේ වැටෙන ඉලෙක්ට්‍රෝන වලින් එන විවිධ ආකාර සිග්නල් අපිට ලබා ගැනීම සඳහා අපි විවිධ ඩිටෙක්ටර්ස් අර මේන් චේම්බර් එකට සම්බන්ධ කරලා තියෙනවා. මේ තියෙන්නේ ප්‍රධාන මේ විවිධ ආකාර ඩිටෙක්ටර්ස් වර්ග. අපිට මේන් කැමරා ඩිටෙක්ටර් එකක් තියෙනවා. ඊට පස්සේ අපි මේ එක්ස්රේ ලබා ගන්න එක්ස්රේ ලබා ගැනීම සඳහා වෙනම ඩිටෙක්ටර්ස් තියෙනවා. ඊට පස්සේ අපිට මේ උපකරණය අපි මේ පාවිච්චි කරන උපකරණය අපිට පුළුවන් මේ සම්ප්‍රේෂණ මේ මයික්‍රොස්කෝපයක් විදිහට භාවිතා කරන ඒ සඳහා අවශ්‍ය කරන ඩිටෙක්ටරයක් තියෙනවා. ඉතින් මේ ආකාරයේ විවිධ ඩිටෙක්ටර්ස් භාවිතා කරලා අපිට මෙහි විවිධ මේ සාම්පල් එක තියෙන ඒ කියන්නේ ද්‍රව්‍යයක අපි බලන ද්‍රව්‍යයක තියෙන විවිධ කාරණා අපිට විග්‍රහ කිරීමේ හැකියාවක් තියෙනවා. මේ ඔබ දකින පින්තූරේ බොහොම සුවිශේෂී එකක්. ඔබට පේනවාද මේ ඔබ දකින්නේ කෙස් ගහක්. සාමාන්‍ය මිනිස්සෙක්ගේ කෙස් ගහක් සාමාන්‍ය කෙස් ගහක්. බලන්න කෙතරම් පැහැදිලිව අපිට සාමාන්‍ය අපි කෙස් ගහක් දිහා බැලුවම මෙන්න මෙච්චර මේ වගේ ඩීටේල්ස් අපිට පේන්නේ නැහැනේ විස්තර. ඔබට පේනවාද කොච්චර ඩීටේල්ස් සහිතව මේ උපකරණය හරහා අපිට බලන්න පුළුවන්ද කියලා. ඔබට පැහැදිලිවම පේනවා මේ වගේ කෙස් ගහක මේ වගේ තියෙන ස්කේල්ස් වගේ ස්ට්‍රක්චර් එකක් තියෙනවා.
දැන් මේ කාරණා අපිට කවදාවත් සාමාන්‍ය මයික්‍රොස්කෝප් එක බලන්න නැහැ. මේ තියෙන ඔබට පේනවද මේ ඇවිල්ලා මේ බටර්ෆ්ලයි කෙනෙක්ගේ ඒ කියන්නේ සමනලයේගේ පෙත්තක තියෙන view එක. බලන්න කොච්චර මේ ඉන්ට්‍රිකේට් මේ ස්ට්‍රක්චර් එකක්ද මේකේ තියෙන්නේ. දැන් බලන්න මේක අපිට දැන් මෙහි තියෙන වාසිය තමයි අපි මේ බලන්නේ මෙන්න මේ දුර ප්‍රමාණය සාමාන්‍යයෙන් මයික්‍රෝන 500ක් වගේ ප්‍රමාණය. අපිට මීට වඩා මේක ලං කරලා මේ පද්ධතිය දිහා බලන්න පුළුවන්. ඊටාම සූක්ෂම ආකාරද මේ තියෙන්නේ මේ කලින් ඉමේජ් එක මම මැග්නිෆයි කරාම. දැන් මෙතන 80ක මැග්නිෆිකේෂන් එකක්. මෙතන මේ 300 times ඒ කියන්නේ 300ක මැග්නිෆයි බලන්න ඒ කොච්චර මේ පැහැදිලිව මේ පෘෂ්ඨයන් දිහා බලන්න පුළුවන්. අපිට තව මැග්නිෆයි කරන්න. මේ බලන්න අපිට තව මේ 1000 times අපි මැග්නිෆයි කරනවා. බලන්න ඊටත් වඩා අපි මැග්නිෆයි කරනවා 5000 times. මේ වගේ අපිට මේ ආකාරයට මේ view එක ඉතාම සූක්ෂම පරිදි අපිට බැලීමේ හැකියාව තියෙනවා. බලන්න මේ 20000ක ප්‍රමාණය මැග්නිෆිකේෂන් එකක් සමග තමයි මේ පින්තූරේ අපි බලලා තියෙන්නේ. මේ බටර්ෆ්ලයි වින් එක බලන්න තියෙන මේ ස්ට්‍රක්චර්ස් අපිට කවදාවත් මේවා සාමාන්‍ය පද්ධතිවල බලන්න බෑ. ඉතින් මේක තමයි තියෙන වැදගත්කම. ඉතින් මේ වගේ අපිට පින්තූර ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ පද්ධතිවල. මේ තියෙන බැක්ටීරියා වල පින්තූර. දැන් ඔයගලන්ට පේනවා ඊටාම කුඩා මේ පද්ධතිය. දැන් මේ සම්පූර්ණ ස්කේල් එක ගත්තොත් සාමාන්‍ය මයික්‍රෝමීටර් 4 මෙතන ඔයගලන්ට පේනවා මේ ස්කේල් එක. ඉතින් මේ බැක්ටීරියා වල view එකක් අපි කොහොමද මේ බැක්ටීරියා ඒගොල්ලෝ ෆිල්ම් එකක් විදියට ඒ කියන්නේ පුංචි තිරයක් විදියට සකස් වෙලා තියෙන්නේ. ඒවයි තවත් ලං කරපු පින්තූර. ඉතින් මේ වගේ අපිට මේ අපි කියන්නේ බයොලොජිකල් ස්ට්‍රක්චර්ස් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ නැනෝ ස්ට්‍රක්චර්ස් සහ මයික්‍රෝ ස්ට්‍රක්චර්ස් කොහොමද පද්ධති සකස් වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා මේ රොඩ් වගේ ස්ට්‍රක්චර් එකක් එකට සකස් වෙලා මේ හැදිලා තියෙන ඒවා. මේ කාරණා අපිට බලන්න හැකියාවක් තියෙන්නේ මේ කුඩාම මේ පරිමාණය. මේ තියෙන්නේ අපි නැනෝ තන්තු වර්ගයක පින්තූරයක්. මේ නැනෝ තන්තු විශේෂයෙන් අපි කියනවා කාබන් නැනෝ නාල කියන මේ පද්ධතිය වල පින්තූර ඉතාම සියුම් අංශුන් අපිට බැලීමේ හැකියාවක් තියෙනවා. මේ වගේ මේ පද්ධති මේ ඉතාම සියුම් පද්ධතිය අපිට බැලීමේ දැන් ඔයගලන්ට පේනවා මේ අපි බලන්නේ 40000ක මැග්නිෆිකේෂන්. ඉතින් මේ වගේ තන්තුන් අපිට බලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේව තමයි අපි මූලික වශයෙන් අපි ගත්තොත් ප්‍රධාන වශයෙන් අපිට මේ වගේ පද්ධතියක බලන්න පුළුවන්. මම මේ උදාහරණ කීපයක් ඔබට අරගෙන ආවේ. ඉතින් විශේෂයෙන්ම අපි අන්තර්ජාලයට ගිහිල්ලා SEM images එහෙම නැත්නම් scanning electron microscope images කියලා සර්ච් කරොත් ඔබට මේ වගේ ඊටාම මේ වගේ පද්ධතීන් රාශියක ඊටාම සියුම් view ඔබට බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනයේ ලංකාවේ තියෙන අති ප්‍රබල ස්කෑනින් මයික්‍රොස්කෝප් එකක් තියෙනවා. ඉතින් මේක ඊටාම බොහෝමයක් පරීක්ෂණ කටයුතු සඳහා මේ උපකරණය භාවිතා කරනවා. මේ ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනයේ අවශ්‍ය කරන පරීක්ෂණ සඳහා වගේම වෙනත් විශේෂයෙන්ම විශ්වවිද්‍යාලවල ඒ වගේ බොහෝමයක් ආයතන වලටත් ඒ උදව් කරමින් සහ ඒවා සාම්පල් ඇනලයිස් කරමින් මේ කටයුතු සිද්ධ වෙනවා. ඉතින් මූලික වශයෙන් ඊටාම මූලික හැඳින්වීමක් අපි කියනවා ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂය සඳහා අපි ඉදිරිපත් කරේ. මම හිතනවා මේ කාරණාව අපට වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම ආරාධනා කරනවා ඉලෙක්ට්‍රෝන පරිලෝකන අන්වීක්ෂය ගැන මීට වඩා තව දුරටත් පුළුල්ව අධ්‍යයනය කරන්න මේක මූලික අඩිතාලමක් කරගන්නයි කියලා. ඔබට බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වුණා. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් දැනගන්න විදුසර YouTube channel එක subscribe කරන්න. notification වලට bell icon එක click කරන්න.